ඔයා යන බස් එකට දරුවෙක් ලැබෙන්න ඉන්න අම්මා කෙනෙක්, දරුවෙක් වඩාගත් අම්මා කෙනෙක්, වයසක කෙනෙක්, රෝගී වූ කෙනෙක් ගොඩ වුණොත් නැගිටලා සීට් එක දෙන්න. මොකද දවසක ඔය සිද්ධීන් වලින් එකකට හෝ ඔබටත් මුහුණ දෙන්න සිදු වේවි. අනිවාර්යයෙන්ම.